තාක්ෂණය ගැන හොයනවා. අද iBoan කියලා පිළිගන්නවා. Eagle online help YouTube channel එකට සහ Profix Creation YouTube channel එකට. අපි වෙනතර ගෙන් දෙන ටෙක්නිකල් පැත්තේ වීඩියෝස් අද ඔයාලට ගෙනාවේ මේ පොසොන් පොයේ දවසේ. ඇත්තටම අපි channel දෙක එකතු වෙලා ගමේ කොල්ලෝ ටික එකතු වෙලා අයිස්ක්‍රීම් දන්සලක් දෙනවා. හොඳයි ඉතින් අපි ඊටු විස්තර ටික කතා කරන්න මේ අපේ සහෝදර YouTube channel එකේ කියන්නේ Profix Creation එකේ අයියලා දෙන. හොඳයි නිපුණ මල්ලි කිව්වා වගේම නිපුණ මල්ලි කියන්නේ Eagle online help එකේ වුණා. කිව්වා වගේ අපි අයිස්ක්‍රීම් දන්සලක් දුන්නා අපේ YouTube channel දෙක එකතු වෙලා ගමේ කට්ටියත් එකතු වෙලා දුන්නා. අපි මේ වෙසක් එකට තමයි දෙන්න හිටියේ. වෙසක් අප්‍රේල් 21 පාස්කුවෙනිදා ප්‍රහාරය නිසා අපි වෙසක් එකට දෙන්න හිටපු ලංකාවේ වෙසක් එකට දෙන්න හිටපු සියලුම දන්සල් තාවකාලිකව නැවැත්තුවා. ඒ නිසා මේ පොසොන් එකට දෙන්න බලාපොරොත්තු වුණා අපි දුන්නා. අපි නිපුණ මල්ලි ගිහිල්ලා බලමුනේ දන්සල පැත්තට. මේකත් මතක් කරන්න Yasith අයියේ මේ පාර පොසොන් එකට කවදාවත් නැතුව දන්සල් පහන් කූඩු ඔය වගේ ගොඩක් දේවල් වැඩි. හරි අපි වීඩියෝ බලමු කියලා. හැමතැනම ඇති හැම දිනටම හමු වෙලා ඇති එනමුදු ප්‍රේමය සිනයි කියා හඳුනාගත් කිසි කෙනෙකු නැති මට මොන ගැසුනේ ඔබ පසුවේ එර හමුවේ නම් ඇයනු පතා ඔබට සිත පුදමි ඔබටම සිත පුදමි ඔබටම සිත පුදමි ඔබටම සිත පුදමි ඔබටම